ගෙදර යන්නයි හදන්නේ අපේ ක්‍රිස්මස් වැකේෂන් එක. ඔන්න ඉතින් බෝඩිමේ අනිත් දෙන්නා නම් ගිහිල්ලා ඉන්නේ. මම විතරයි දැන් බෝඩිමේ ඉන්නේ. දැන් ඉතින් මම බඩු ටික පැක් කරගන්න ඕනේ. ලැප් එකයි අනිත් දේවල් ටිකයි වතුර බෝතලේ දාගන්න ඕනේ. අනිත් දේවල් නම් ඔක්කොම දාලා තින්නේ. ලැප් එකයි මගේ වයිෆයි එකයි දාලා ඇඳත් හදලා තින්නේ. රෙදි චුට්ටක් තිබ්බ හොදන්න. ඒකත් හොදලා දැන් මම මේ තේ එකක් හදාගෙන බොන්න යන්නේ. කරුවලයි ලයිට් එක දාගන්න ඕනේ. අද 24 වෙනිදා සෙනසුරාදා. ඉතින් අපි යන්න හදන්නේ ගෙදර යන්න කලින්. ඒක මම පයින් පස්සෙන් හදනවා. කලින් වීඩියෝ කමෙන්ට් කරන්න මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බා. මම ඒක හදලා තමයි තින්නේ. ඔන්න මම අපේ ගමන යන්න ලෑස්ති වෙලා දැන් ඔන්න පිටත් වුණා. අපි මේ කොහෙද යන්නේ කියලා බලමුකෝ. කොහොමද මාළු සිටින්නේ? ඒක එන්නේ හිතුවේ ඔයාලා යනවා නම් ඔන්න එක පැකේජස් තියෙනවා. ඒවට ගියම තමයි මේ ලේසි. මේ තියෙන පැකේජස් ටික මම ඔයාලට පෙන්නන්නම්. ඒකේ තියෙන water activity ඊට පස්සේ පැකේජ් මේක 1900ට පැකේජ් එක 950 පැකේජ් එක නම් dry area විතරයි. මෙතන ලස්සනට ඩෙකොරේට් කරලා තියෙනවා ක්‍රිස්මස් එකට. මෙතන ඔන්න ප්ලෑන් එක තියෙනවා. ඔන්න මේ වගේ පටියක් අපි හැමෝටම දාන පැකේජස් ගන්න අයට. ඔන්න ඉතින් ඒක ගේම්ස් තියෙනවා. මෙතන අපි මේ යන්නේ එක ගේම් එකකට. මෙන්න මේක තමයි අපි ඉස්සෙල්ලාම ගියේ. ඒකත් මාර ෆනි. ඔන්න ඉතින් මෙතන කෑමත් ඇත්තටම මාරාට තිබ්බා. එක පෝෂන් එකක ඇත්තටම එක්කෙනෙක්ට හොඳට බඩ පිරෙන්නම තිබ්බා. එතකොට මේ තියෙන ගේමින් ඒරියා එක. ගේමින් ඒරියා එකේ සමහර ගේම්ස් නම් වැඩ කරනවා විදිහට. ඊළඟට අපි මේකේ අර කට්ටිය කියන කට්ටියලා එහෙම ඉන්නේ නැහැ. ඊයාලා ඉන්නේ නේද මේ කියනවා. ඉතින් අපි ටික විතරයි මේකේ හිටියේ වෙලාවේ. ඔන්න මේ මම හිතන්නේ මේ කාස් වගේක් අපි නයික ගියේ නැහැ. ඔන්න අපි ගෙදර එන්න තමයි මේ යන්න ලෑස්තිනේ ටිකට ගිහිල්ලා. ඔන්න හයිවේ එකේ තමයි දැන් ඉන්නේ. ගෙදර යනකම් නම් ඉවසිල්ලක් නැහැ දැන්. සති දෙකක් විතර දෙකකට විතර පස්සේ තමයි මම මේ ගෙදර යන්නේ.
අම්මලා ඔන්න ඉතින් ආවා. අම්මා ටවුන් එකට ආවා. ඉතින් ඔන්න අපි දැන් යන ගම. බඩු වගේක් ගන්න ආවා ක්‍රිස්මස් එක නිසා. මේ මං අම්මලට ගෙනාපු කොට්ට වගේක්. මට අඩුවට මාකුම්බුරේ හයිවේ ස්ටෑන්ඩ් එකෙන් හම්බුණා. එක කොට්ටයක් ඇත්තටම ගොඩක් ලාභයි. රුපියල් 250යි 300යි ඔන්න ඔහොම දාලා තිබ්බා. ඉතින් මම ආස හිතුණා. ඉතින් මං ගත්තා. ඇත්තටම හොඳට තියෙනවා ඒවා. ඔන්න ෂෝට්ස් වගේකුත් හම්බුණා. ඉතින් ඒවත් අරගෙන ආවා. තව සෙරෙප්පු වගේකුත් තිබ්බා. ඒකත් ගත්තා. ඉතින් නිකන් එන්නත් බැහැනේ නේද? ඔන්න ඉතින් අපේ කෝලම ගෙදර ආපු ගමන් ඉතින් ළඟම තමයි. අපේ චූටි මැනිකනේ. ඔන්න ඉතින් මං ආපු නිසා කට්ලට් හදනවා. මං ආස මම්මගේ සැරම සැර කට්ලට් එකට. ඔන්න ඉතින් ටෙම්පරාදුව දානවා. සැරට තමයි හදන්නේ. මොකද මං ආසයි සැරට කන්න. ඔන්න ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට තව ඕන වීඩියෝස් එහෙම තියෙනවා නම් නැත්නම් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔන්න මට පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් ගේන්නේ එක සර්ප්‍රයිස් එකක්. එතනම දැම්ම කියන්නේ නැහැ. ඇත්තටම මම ජර්නලින් කරන්න පටන් අරන් තින්නේ. ඒකත් ඔයාලත් එක්ක මුලින්දම ෂෙයා කරගන්න මම බලාගෙන ඉන්නේ. ඔන්න ඉතින් අම්මා දැන් කවලම් කරලා හදලා ඇත්තටම මාර ආස කෑමක් මං කට්ලට් කියන්නේ. හොඳ සැරට තියෙන්න ඕනේ. අම්මගේ කට්ලට් එක තියෙනවා නම් මම එළවලු කන්නෙත් නෑ. බතුයි කට්ලටුයි තමයි කන්න පුරුදු වෙලා ඉන්නේ. ඉතින් මං ගිහිල්ලා එන්නම්. අදට සුබ දවසක්.